ආයුබෝවන්. අපි අද රස නිවසින් වෙනත් විදිහට බිත්තර බෙදුමක් හදාගන්න යන්නේ. ඒකට බිත්තර ස්ටීම් කරලා ගන්න ඕනේ. මේ වගේ භාජන අරගෙන වීදුරු ඩෙසර්ට් කප් උනත් කමක් නැහැ. ස්ටීම් කරන්න පුළුවන් භාජනයක් ගන්න. බිත්තරේ දාන්න ඉස්සෙල්ලා භාජනේ ඇතුලේ තෙල් ටිකක් තවරලා බිත්තර ටික කඩලා දාගන්න. බිත්තර 4ක් මං අද අරන් තියෙන්නේ. බීලුණු ගෙඩියක් පොඩියට ලියා ගන්න. සෝයා සෝස් ටිකක්, තක්කලි ගෙඩි දෙකක් ඒකත් පොඩියට කපා ගන්න. කරපිංචා, රම්පේ, පුරුඳු පොතු බෙල්ලක්, අවමිරිස් ටයල් 4ක් ඒකත් කපා ගන්න. සුදු ලුණු බීට් 4ක් ඒකත් සිහින් වෙන කපලා ගන්න. ඊළඟට කෑලි මිරිස් මේස හැන්දක්, ගම් මිරිස් මේස හැන්දක්, අබ ඇට ටිකක්, ලුණු රස අනුව දාන්න, පොල් තෙල් ටිකක්.